ආයුබෝවන් දරුවනි, අද අප ගියවර සාකච්ඡා කරන ලද ව්‍යාපාර පදනම කොටසේ ඉතිරි කොටස සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා. ව්‍යාපාර පදනම දෙවන කොටස, එහිදී පළවෙනි මාතෘකාව විදිහට අපි සාකච්ඡා කරන්නේ ව්‍යාපාර වර්ගීකරණය. දැන් ව්‍යාපාරයක් වර්ගීකරණය කරන්නේ කෙසේද? මේ ව්‍යාපාර වර්ගීකරණය කිරීම සඳහා යම් යම් පදනම් අපිට පුළුවන් පාවිච්චි කරන්න. මේ වර්ගීකරණය කිරීමේ අවශ්‍යතාව විවිධ අවස්ථාවලදී අපට වැදගත් වෙනවා. එය ඉදිරි පාඩමකදී ඔබ සාකච්ඡා කරාවි, ඇයි ව්‍යාපාර වර්ගීකරණය කරන්න කියලා. අපි මෙතෙන්දි බලමු ව්‍යාපාර වර්ගීකරණය කරන්නේ කෙසේද, ඒට අප යොදාගන්නා පදනම් මොනවාද කියන. පළවෙනි එකක් තමයි, එක පදනමක් තමයි නිෂ්පාදන අංශය, එහෙම නැත්නම් කර්මාන්ත මූලය, එහෙම නැත්නම් මූලාශ්‍රය කියන. කර්මාන්ත ලැබෙන්නේ කොහෙන්ද කියන. එතකොට ඒ අනුව අපිට පුළුවන් කෘෂිකාර්මික ව්‍යාපාර, ඒ වගේම කාර්මික ව්‍යාපාර, සේවා ව්‍යාපාර වශයෙන් කොටස් තුනකට බෙදන්න. කෘෂිකර්මාන්තේ කෘෂිකාර්මික ව්‍යාපාර, කෘෂිකර්මාන්තය සම්බන්ධයෙන් නිෂ්පාදන ක්‍රියාවලිය නිරත වන ව්‍යාපාර, අපි ඒක සාකච්ඡා කළා පළවෙනි කොටසේදී. කෘෂිකර්මය, පසු සම්පත්, දේවාදී වන්ද්‍රව්‍ය වගේ දේවල්, දීවර කර්මාන්තය වගේ දේවල් අයිති වෙනවා කියලා මේකට. ඊළඟ කාර්මික ව්‍යාපාර, නිෂ්පාදන නිර්මාණය කරනු ලබන විවිධ ව්‍යාපාර තීන්, ඒවා අයිති වෙන්නේ මේ කාර්මික ව්‍යාපාරවලට, නිර්මාණක කර්මාන්තවලට. ඊළඟ සේවා ව්‍යාපාර, විවිධ සේවා අපි දකිනවා, අපි පාවිච්චි කරනවා, උපයෝජනය කරනවා, ඒ සේවා කොටස් අයිති වෙන්නේ මේ කියන සේවා ව්‍යාපාරවලට. දෙවෙනි අංශය තමයි නිෂ්පාදනයේ ස්වභාවය, එහෙම නැත්නම් මට්ටම් අනුව. මට්ටම් වර්ග තුනක් තියෙනවා. එකක් තමයි ප්‍රාථමික මට්ටම්. අපි එකට කිව්වා ස්වභාව ධර්මයේ දායද වශයෙන් ලැබෙන සම්පත් ඒ ආකාරයෙන්ම නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා යොදා ගන්නා කර්මාන්ත. ඊළඟට තියෙනවා ද්විතීක මට්ටම, අර ස්වභාව ධර්මයෙන් ලබා ගන්න සම්පත් නිෂ්පාදන ක්‍රියාවලියට භාවිතා කරලා අලුත් දේවල් නිර්මාණය කිරීම, නව නිර්මාණ කිරීම තමයි ද්විතීක මට්ටම කියන්නේ. ඊළඟ තෘතීක මට්ටම විදිහට අපි සැලකුවේ සේවාංශය. සේවාංශය තමයි මෙහිදී අපි තෘතීක මට්ටම විදිහට අපි සැලකන්නේ. ඒ අනුව අපිට ප්‍රාථමික, ද්විතීක, තෘතීක වශයෙන් මූලාශ්‍රය නිෂ්පාදන ස්වභාවය සහ මට්ටම් අනුව බෙදන්න පුළුවන්, මූලාශ්‍රය අනුව බෙදන්න පුළුවන්, කෘෂිකාර්මික, කාර්මික සේවා වශයෙන්. ඊළඟට හිමිකාරත් එහෙම අයිති, එහෙම නැත්නම් ව්‍යාපාර කාටද අයිති? අයිතිය කාගේද? ව්‍යාපාර කාටද අයිති? මේ ව්‍යාපාරවල අයිති අනුව ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. හිමිකාරත් අනුව එකක් තමයි පෞද්ගලික අංශයට අයිති ව්‍යාපාර. පෞද්ගලික අංශයට අයිති ව්‍යාපාර, ඒ කියන්නේ පුජ්‍යලයකට හෝ පුජ්‍යල කණ්ඩායමකට අයිති ව්‍යාපාර. ඒවා ඉස්සරහදී සාකච්ඡා කරනවා විවිධ මාතෘකා යටතේ. ඊළඟ රජයේවත් පොදු අංශයට අයිති ව්‍යාපාර, රාජ්‍යංශයේවත් පොදු අංශයට අයිති ව්‍යාපාර. මේ විදිහට අපිට ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්, අයිතිහෙවත් හිමිකාරත්වය අනුව. ඊළඟ අරමුණ අනුව අපි කියන්නේ ව්‍යාපාරයක් කියන්නේ මොකද්ද කියන නිර්වචනය ඇතුළෙත් තිබුණා අරමුණු දෙකක් තියෙනවා, ලාභ ලැබීම, ලාභ නොලැබීම කියලා. එතකොට ලාභ අරමුණු කරගත් ව්‍යාපාර තියෙනවා, ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාර තියෙනවා. හැබැයි මෙතනින් කියන්නේ කිසිම ව්‍යාපාරයක් ආදායම් උපයන්නේ නැහැ කියලා. සෑම ව්‍යාපාරයක්ම ආදායම් උපයනවා. මොකද ආදායම් උපයන්නේ නැතුව ව්‍යාපාර පවත්වාගෙන යන්න බෑ. නමුත් අරමුණ ලාභ ලැබීම නොවන ව්‍යාපාර තියෙනවා. ලාභ ලබන ව්‍යාපාර තියෙනවා, ලාභ අරමුණු කරග නොගත් ව්‍යාපාර තියෙනවා. ඊළඟ පරිමාණය අනුව, පරිමාණය අනුව ව්‍යාපාර වර්ග අපිට බෙදන්න පුළුවන් කොටස් තුනකට. පරිමාණය කියලා කියන්නේ ප්‍රමාණය, එකක් සුළු පරිමාණ, අනිතක මධ්‍ය පරිමාණ, ඊළඟට මහා පරිමාණ. මේ පරිමාණය අනුව සුළුද, මධ්‍යද, මහාද කියන කොටස් තුනට බෙදන්නේ එතනත් විවිධ නිර්ණායක තියෙනවා. ඒවත් ඔබට පසුව සාකච්ඡා කරාවි වෙනත් මාතෘකාවකින්. ඊළඟ සංවිධාන ක්‍රමය අනුව, ඒ කියන්නේ මේ ව්‍යාපාර පුජ්‍යලයන්ගෙන් සැදුම්
ලත් ඒව තමයි. හැබැයි ඒ සංවිධාන ව්‍යූහය ඒ ව්‍යාපාරවල වෙනස් වෙනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් කේවල සාම ව්‍යාපාරයක තනි පුච්චලෙක්. හවුල් ව්‍යාපාරයක හවුල් කරවයින්. සමාගම්වල කොටස්කාරයෝයින්. ඊළඟට අපි කියනවා සමූපකාර. එතනත් තියෙන කොටස්කාරයෝ. රාජ්‍ය සංස්ථා දෙපාර්තමේන්තු මේවා එක් එක් ව්‍යූහය අනුව සංවිධාන ව්‍යූහය වෙනස් වෙනවා. ඒ නිසා අපිට පුළුවන් සංවිධාන ව්‍යූහය අනුවත් අපිට කොටස් කරලා පෙන්නන්න. ඊළඟට වෙළඳපොළ ස්වභාවය අනුව වෙළඳපොළේ ඔවුන් හැසිරෙන ස්වභාවය එකක් සිල්ලර ව්‍යාපාර අනිත් එක තොග ව්‍යාපාර. සිල්ලර ව්‍යාපාර තොග ව්‍යාපාර. ඔබ දන්නවා සිල්ලර ව්‍යාපාර කියන්නේ මොනවද කියලා? තොග ව්‍යාපාර කියන්නේ මොනවද කියලා? සිල්ලර ව්‍යාපාර කියන්නේ අවසාන පරිභෝජනයට භාණ්ඩ අලෙවි කරන ව්‍යාපාර. තොග ව්‍යාපාර කියන්නේ නැවත විකිණීමේ පරමාර්ථයෙන් භාණ්ඩ අලෙවි කරන ව්‍යාපාරය. ඒවා පිළිබඳ වෙනත් අවස්ථාවකදී සවිස්තරාත්මකව සාකච්ඡා කරනවා. ඊළඟට අපි ඊළඟ සංකල්පයට යනවා දල දේශීය නිෂ්පාදිතය. මේකත් ඉතාම වැදගත් සංකල්පයක්. කිසියම් රටක යම් නිශ්චිත කාල පරිච්ඡේදයක් තුළදී ඒ රටේ අභ්‍යන්තර දේශ සීමාව හෙවත් භූමි භාගය තුළ ගණනය කරන ලද මුළු නෙමෝමේ වටිනාකම තමයි අපි කියන්නේ දල දේශීය නිෂ්පාදිතය කියලා. එහෙම නැත්නම් කිව්වොත් කිසියම් කාල සීමාවකදී යම් නිශ්චිත දේශ සීමාවක් හෙවත් භූගෝලීය ප්‍රදේශයක් තුළ නිෂ්පාදනය කරන ලද සියලුම අවසාන භාණ්ඩ හා සේවා වල වටිනාකම දල දේශීය නිෂ්පාදිතය කියන එකෙන් අදහස් කරනවා. දල දේශීය නිෂ්පාදිතය කියන එකෙන් අදහස් කරනවා. එතකොට මේ ඉතාම වැදගත් වෙනවා. මොකද හේතුව ආර්ථිකයක වාර්ෂික කාර්යසාධනයි දල දේශීය නිෂ්පාදිතය මගින් පිළිබිඹු වෙනවා. ඒ කියන්නේ වාර්ෂික කාර්යසාධනය කියලා කියන්නේ වර්ෂයකදී යම් රටක් නිපදවන ලද මුළු භාණ්ඩ හා සේවා තොගේ වටිනාකම මේ තුළින් නිරූපණය වන නිසා ඒ රටේ පෙර වර්ෂයට සාපේක්ෂව නියමුවේ වර්ධනයක් වෙලා තියෙනවද එහෙම නැත්නම් පසුබෑමක් වෙලා තියෙනවද කියලා අපිට මේ ගණනය කිරීම තුළින් සොයා ගන්න පුළුවන්. ඒ නිසා හොඳට මතක තියාගන්න දල දේශීය නිෂ්පාදිතය කියලා කියන්නේ යම් නිශ්චිත කාල පරිච්ඡේදයක් තුළ කිසියම් රටක අභ්‍යන්තර භූමි භාගයේ දේශ සීමාව තුළ නිෂ්පාදනය කළද අවසාන භාණ්ඩ හා සේවාවල වටිනාකම. ඒක වටිනවා ගණනය කිරීම වැදගත් වෙනවා. අර පෙරකී පරිදි වාර්ෂික කාර්යසාධන මට්ටම මැනවැලීම සඳහා දල දේශීය නිෂ්පාදිත ප්‍රධාන අංශ තුනකට බෙදෙනවා වර්තමානයේ. ලෝකෙම මේ අංශ තුනකට බෙදලා තමයි දල දේශීය නිෂ්පාදිත ගණනය කරන්නේ. එකක් තමයි කෘෂිකාර්මික අංශය, අනිත් එක කාර්මිකාංශය, අනිත් එක සේවාංශය. මේ ව්‍යූහාත්මක විදියට අපි මේ අංශ තුනකට බෙදලා ඒ අංශවල සාපේක්ෂ දායකත්වය නිරූපණය කරමු. වර්තමානයේදී ලංකාවේ ආංශික සංහිතුව තුළ සේවාංශයේ දායකත්වය ඉතා විශාල ලෙස ඉහළ ගිහිලා තියෙනවා. ඒකට ප්‍රධාන හේතු කීපයක් තියෙනවා. එක හේතුවක් තමයි පාරිභෝගිකයන්ගේ වැය කළ හැකි ආදායම් වැඩි වීම. දැන් මිනිස්සු එහෙම නැත්නම් පාරිභෝගිකයෝ තමන්ට ලැබෙන වැය කළ හැකි ආදායම් වැඩි වෙනකොට ඒගොල්ලෝ සේවාවන් ලබා ගැනීමේ වැඩි නැඹුරුවක් දක්වනවා. විශේෂයෙන් රසවින්දනය, සෞඛ්‍ය සේවා, ලාලිත්‍යයෙන් යුක්තව ජීවත් වීමට අවශ්‍ය සේවාවන් මේවා ලබා ගන්න වැඩි නැඹුරුවක් දක්වනවා. ඊළඟට ජීවන රටාව වෙනස් වීම. වර්තමානයේ අපි වගේ රටවල්වල සංකීර්ණ සමාජ ක්‍රමයක් තියෙනවා. ඒ නිසා කාන්තාවන් වැඩිපුර රැකියාවලට යොමු වීම නිසා ඔවුන්ගේ කාර්යභාරය අද වැඩි වශයෙන් සේවාංශ වෙතින් සපුරා ගන්නට උනන්දු වෙමින් සිටිනවා. ඊට හේතුව ඔවුන්ගේ කාර්යබහුලත්වය. ඊළඟ එක තමයි සංකීර්ණ වූ භාණ්ඩ හා නවීන තාක්ෂණික සේවාවල වර්ධනය. වර්තමානයේ නිෂ්පාදකයෝ කොයිතරම් අලුත් තාක්ෂණික මෙවලම් ඉදිරිපත් කරනවාද කිව්වොත් මිනිස්සු ඒවා ලබා ගැනීමට විශාල ඉල්ලුමක් නිර්මාණය කිරීම තුළින් සේවාවල විශාල වර්ධනයක් ඇති වෙලා තියෙනවා. ඊළඟ වෘත්තීය සේවා සඳහා ඇති ඉල්ලුම් වැඩි වීම.
උගක් කලාට වෘතීන් සදාවන විශේෂෙන් රූපලාවන්න සේවය වගේ විශාල ඉල්ලුමක් ඇතිවලා තියෙනු. ඊළඟ විද්‍යුත් වාණිජ්‍ය ව්‍යාප්තිය ලෝකේ පුරාම අද ඩිජිටල් තාක්ෂණය අන්තර්ජාලය පාවිච්චි කරලා බාණ්ඩ මිලට ගැනීම විකිණීම සිද්ධ වන නිසා විශාල සේවාංශයේ ව්‍යාප්තියක් අපිට පේනවා ලංකාව තුළ දක්නට ලැබෙනවා. මෙහි ව්‍යාප්තිය තවදුරටත් වැඩි වෙන බව තමයි අපිට නිරූපණය කරන්නේ. ඊළඟ ව්‍යාපාර යදෝමා නිමෝම් ක්‍රියාවලිය අපි දන්නවා ඕනෑම නිෂ්පාදන ක්‍රියාවලියක යදෝම් සහ නිමෝම් තියෙනවා. යදෝම් සහ නිමෝම් කියන ක්‍රියාවලියක් තියෙනවා. ඒ කියන්නේ අපි නිෂ්පාදන ක්‍රියාවලියක් ආරම්භයේ සිට අවසානයේ දක්වා යනකොට යදෝම් ක්‍රියාවලියක් තියෙනවා. ඒ යදෝම් ක්‍රියාවලියට යම් යම් දේවල් එකතු කිරීම තුළින් අවසානයේ භාණ්ඩ හා සේවා නිර්මාණය වෙනවා. අපි ඒකට කියනවා නිමෝම් ක්‍රියාවලිය කියලා. එතකොට යදෝම්මා නිමෝම් ක්‍රියාවලිය කියලා කියන්නේ ඒකට අපි කියනවා ව්‍යාපාර තුළ සිදුවන නිෂ්පාදන ක්‍රියාවලියක්. නිෂ්පාදන ක්‍රියාවලියක් යදෝම්මා නිමෝම් පිළිබඳ වූ නිෂ්පාදන ක්‍රියාවලියට අපි කියනවා ව්‍යාපාර ක්‍රියාවලිය කියලා. ව්‍යාපාරයක් තුළ කරන්නේ ඒකයි. කිසියම් යදෝමක් පරිවර්තන ක්‍රියාවට ලක් කරලා ව්‍යාපාර ක්‍රියාවලියකට පත් කරලා ඒක නිමෝම බවට පත් කිරීම. එතකොට අපි බලමු මොනවද මේ දල සටහනකින් යදෝම්මා නිමෝම් ක්‍රියාවලි. අපි යදෝම් මෙවත් සම්පත් කියන භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය, විවසාය, දැනුම, කාලය, තොරතුරු. එතකොට පරිවර්තන ක්‍රියාවලිය විදිහට අපිට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ව්‍යාපාර කාර්යයන් විදිහට අපිට ගන්න පුළුවන් මෙහෙවුම්. ඒ කියන්නේ නිෂ්පාදනය, අලෙවිකරණේ. ඊළඟට අපි කියනවා ව්‍යාපාර මූල්‍ය, එහෙම නැත්නම් මූල්‍ය, මානව සම්පත් කටයුතු, පර්යේෂණ සංවර්ධනය, පරිපාලන. මේවා තමයි අපි කියන්නේ ව්‍යාපාර කාර්යයන් හෙවත් එහෙම නැත්නම් පරිවර්තන ක්‍රියාවලිය. ඊළඟට නිමුම් නිෂ්පාදනයේ අවසාන ප්‍රතිඵලය භාණ්ඩයක් හෝ සේවාවක්. එහෙනම් භාණ්ඩයක් හා සේවාවක් නිර්මාණය කිරීම තමයි අපි කියන්නේ නිමුම කියලා. ඒකෙන් ව්‍යාපාරයක් පවත්වාගෙන යනු ලබන්නේ මේ අවසාන ප්‍රතිඵලය ළඟා කර ගැනීම සඳහා. එතකොට අපි බලමු යදෝම් සම්පත් භාණ්ඩ ආසේවා නිෂ්පාදනය සඳහා යොදා ගන්න ඕනෑම දෙයක් අපි කියන්නේ මොනවද කියලා. යදෝම් මේවත් සම්පත් කියලා භාණ්ඩයක් හා සේවාවක් නිෂ්පාදනය කරන්න භාවිතා කරන්න පුළුවන් ඕනෑම දෙයකට අපි කියනවා මොනවද කියලා. යදෝම සම්පත් කියලා. එතකොට ප්‍රධාන වශයෙන් අපි සාකච්ඡා කළා යදෝම් තියෙන භූමිය මොනවාද භූමිය කියන්නේ. ස්වභාව ධර්මයේ දායද වශයෙන් ලැබෙන සීමිත සැපයුමක් ඇති ඕනෑම දේවල්, එහෙම නැත්නම් ස්වාභාවික සම්පත් අපි කියනවා භූමිය කියලා. සැපයුම මේවායේ සීමිතයි නේද? එතකොට ස්වභාව ධර්මයේ දායද වශයෙන් තමයි භූමිය ලැබෙන්නේ. එතකොට උදාහරණයක් ඉදිරියට ගත්තොත් දීවර සම්පත්, ඛනිජ නීති, හිර වේලිය, වාතය, ජලය මේවා ස්වාභාවික සම්පත් විදිහට අපි සලකන. එනිසා භූමිය අපිට ඉතා වැදගත් නිෂ්පාදන ක්‍රියාවලිය තුළ නිෂ්පාදනය පවත්වාගෙන යාම සඳහා. ඒ වගේම අපි ඊළඟට සලකනවා ශ්‍රමය. ආර්ථික ප්‍රතිලාභයක් අපේක්ෂාවයි. අපි කියනවා ආර්ථික ප්‍රතිලාභය කියන්නේ වැටු හෝ වේතන. ආර්ථික ප්‍රතිලාභයක් අපේක්ෂාවයි නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා. කය හා මනස වේසි. කය හා මනස වේසන්න පුළුවන්. එතකොට මේ උදාහරණයක් කම්කරුවන් වෛද්‍යවරු එක්කෝ මනස වේසනව නැත්නම් කය වේසන. හැබැයි ගාස්තුවක් එහෙම නැත්නම් ආර්ථික ප්‍රතිලාභයක් අපේක්ෂාවෙන් විය යුතුයි. ඊළඟ ප්‍රාග්ධනය මිනිසා විසින් සම්පාදිත. ප්‍රාග්ධනය කවුද හදන්නේ, නිර්මාණය කරන්නේ? මිනිස්සු. සම්පාදිත නිෂ්පාදනයට ආධාර කරන මූර්තවත්කම් අපි කියන මොනවා කියලාද? ප්‍රාග්ධනය. ඒක උදාහරණයක් ඉදගත්තොත් මොනවා තියෙන ප්‍රාග්ධනය? ගොඩනැගිලි, යන්ත්‍ර සූත්‍ර, රථ වාහන, මේ ඕන එකක් අපිට ගන්න පුළුවන් ප්‍රාග්ධනය විදිහට. මේවා නිෂ්පාදන ක්‍රියාවට ආධාර කරන මූර්ත වත්කම් විදිහට අපි සලකනවා. ඊළඟ විවසාය ප්‍රාග්ධනයෙන් පස්සේ විවසාය. විවසාය කියන්නේ මොකක්ද? අර නිෂ්පාදන ක්‍රියාවලියේ සියලු සංකල්පවල නිෂ්පාදන සෙසු නිෂ්පාන් සම්පත් සංකලනය කරමින් ව්‍යාපාර අවස්ථා හඳුනා ගනිමින් මිනිස් අවශ්‍යතා හා උමනා තෘප්තිමත් කිරීම සඳහා නව්‍යතා සම්පාදනය කරන ව්‍යවසායක. මෙයා තමයි නිෂ්පාදන තීරණ ගන්නේ. නිෂ්පාදන අවධානම් දරන් නවෝත්පාදන බිහි කරන්න. උදාහරණයක් ඉදගත්තු නව භාණ්ඩ නිෂ්පාදනය කරනු,
ನಾವು ನಿಷ್ಪಾದನ ಕ್ರಮ ಶಿಲ್ಪಿಯ ಕ್ರಮ ಬಿಹಿಕರನು ಮ್ಯಾಗೆ ಮೂಲಿಕ ಅರಮುಣ ತಮೈ ಬಾಂಡಹ ಸೇವಾ ನೌಮಿ ದೇಟ ಇದ್ರೆ ಪತ್ಕಿರಿ ಇಲ್ಲ ಪಿಯನೋ ಧನುಮ ಅತ್ಯಾಪಣೆ ಹೋ ಧನುಮ ತುಳು ಹಿಂಗೆ ಪುಜ್ಜಲೇ ಕುಲಾಬಣಿ ಕಿಸಿಯಾಮ್ ಅವಬೋಧ ಯಾಕೆ ಅವಿಗೇನೋ ಧನುಮಕ್ಕೆ ನಾ ಒಬ್ಬ ಪಲವಿನ ಸೈನ್ಯಟ ಏನೋ ಅಟ ವಡಿ ಅದವೇನೋ ಒಟ್ಟು ವಿಶಾಲ ಧನುಮಕ್ಕೆ ಸಹಿತ ಅವಬೋಧ ಯಾಕೆ ಸಹಿತ ಶಿಷ್ಯನ್ ವಿದ್ಯಟ ಯಾಮ್ ಯಾಮ್ ನಿರ್ಮಾಣಶೀಲಿ ಕ್ರಿಯಾಕಾರ ಕಮ್ಮಲ ನೀತವೆನ್ನ ಪುಲುವಂಗಾಯ ಇವಾಗೇ ಮತಮಾಯಿ ವ್ಯಾಪಾರಕ್ಕೆ ಇನ್ನ ಧನುಮ ಸಹಿತ ಸೇವಕ ಯಾ ವ್ಯಾಪಾರ ವಿಶಾಲ ಸಂಪತ ಅಪಿಗೇನೋ ಸೇವಕ ಧನುಮ ಕಲಮಣಾಕರ ಧನುಮ ವಿಶಾಲ ವಸೇ ವ್ಯಾಪಾರವಲ ನವೋತ್ಪಾದನೆ ಬಿಹಿಕರನ್ ವಿಶೇಷ ಹಕ್ಕಿಯಾವಾಗ ದಕ್ಕನು ನಾವು ಶಿಲ್ಪಿಯ ಕ್ರಮ ಬಿಹಿಕರನ್ ಧನುಮ ಇತಾಮ ವೆದಗತ್ತೇನು ಇಲ್ಲಾಂಗಟ ಕಾಲೆಯ ನಿಷ್ಪಾದನ ಕ್ರಿಯಾವಟ ಭಾವಿತ ಕಾಲೆಯ ಮೇಕತ್ ಇತಾಮ ವೆದಗತ್ ಕಾಲೆಯ ತುಲಿಂಗ್ ಅಪಿ ಉಪರಿಮ ಪ್ರಯೋಜನಗಾರನು ಈ ಉಪರಿಮ ಪ್ರಯೋಜನಗೆ ನಿಮ್ಮ ತುಲಿಂಗ್ ಅಪಿ ಬಲಾಪುರತ್ತು ನಿಷ್ಪಾದನೆ ಕಾರ್ಯಕ್ಷಮತಾ ವೇಡಿಕರಗಾರನ ಪುಲುವ ಇಲ್ಲಾಂಗಟ ತೊರತುರು ತೊರತುರುಕೆ ಮನೋದ ದತ್ತ ತೇರೊಂಗತ ಹೆಕ್ಕಿ ಆಕಾರಿಟ ಪ್ರಯೋಜನಟ ಗಣ ಪುಲುವಂಗ ಆಕಾರಿಟ ಸಕಸ್ಕಿರಿ ಮೆಹಮನೆತ್ತ ಪೀಲಿಯಲ ಕಿರಿ ಈ ತೊರತುರು ಎನ್ನುತ್ತ ಅಪಿಟ ವಿಶಾಲ ಕರುಣು ಗಣನಾವ ವಿಶ್ಲೇಷಣೆ ಕಿರಿ ಮತುಲಿಂಗ್ ನಿಷ್ಪಾದನ ಕ್ರಿಯಾವಳಿಯ ಸಕಸ್ಕರ ಗಣ ಪುಲುವ ಅಪಿ ಇಲಂಗ ಸಂಕಲ್ಪೇಟ ಏನೋ ವ್ಯಾಪಾರ ಕಾರ್ಯಾನುಸೃತ್ಯ ಮೇಕತ್ ಇತಾಂ ಬೆದಗ ಬಹು ಇಲಾವಟ ಉಬಿ ಧನುಮ ತುಲ ತಿಬೆನ್ನೋಣಿ ಮೇ ಕರುಣಾತ್ ಭಾವಿತೇಟ ಗಣ ಪುಲುವ ವಿಭಾಗ ಪ್ರಶ್ನ ಮಾತ್ರ ಇದೆ ಉಬಿ ಬಹು ಇಲಾವಟ ಮೇ ಆಶ್ರಿತ ಕರುಣ ವಿಮಸಾ ಸಿತ್ತಿನೋ ಪ್ರಧಾನ ವಶೇನ್ ಕಾರ್ಯಾನ್ ಸ್ಥಿತ್ಯಾನ್ ಕೆಲಕೆಯನ್ನೇ ವ್ಯಾಪಾರಕ್ಕೆ ತುಲ ಸಿದುವೆನ್ನಿ ಮನೋದ ವ್ಯಾಪಾರಕ್ಕೆ ಮನೋದ ಕರನ್ ಏಕಾಕ್ತಮಯ ಮೆಹೆಂ ಕಟೆಯಿತು ಎಮ್ಮನತ್ತ ನಿಷ್ಪಾದನೆ ಕಟೆಯಿತು ಮಂ ಕಲ್ನುತ್ಕಿವೆ ಸಂಪತ್ ಬಾಂಡ ಸೇವಾ ಬವಟ್ ಪರಿವರ್ತನೆ ಕಿರಿಮೆ ಕ್ರಿಯಾವಳಿಯ ತಮೈ ಮಿತಂದಿ ಸಿದ್ಧವೆ ಎಮ್ಮನತ್ತ ಮೆಹೆವೀಂ ಭೂಮಿ ಶ್ರಮೇಯ ಪ್ರಾಜ್ಞೆ ವ್ಯವಸಾಯ ಧನುಮ ತೊರತುರು ಕಾಲೆ ವ್ಯವಸಾಯಕ್ಕೆ ಅವಿಸಿಂಗ್ ಅಭಿಕೋ ನವೋತ್ಪಾದಕ್ಕೆ ಅವಿಸಿಂಗ್ ಅರಕಿನ ಸೆಸುದೇವ ಸಂಕಲನೆ ಕಿರಿಮ ತೊಳಿಂಗ್ ನಿರ್ಮಾಣಶೀಲಿ ಬಾಂಡ್ಯ ಹೋ ಸೇವಾ ಸಕಸ್ಕರ್ಲ ಪಾರಿಭೋಕ್ಯಟಲ ಬಾಧಿ ಏವ ಪರಿಭೋಜನೆ ಕಿರಿ ಮತುಲಿ ಪಾರಿಭೋಕ್ಯ ತೃಪ್ತಿ ಮತ್ತೆ ಇಲ್ಲಾಡ ಅಲವೀಕರಣೆ ಕಣದನು ಕರುವನ್ಗೆ ಅವಶ್ಯತಾ ಸಹ ಓಮಣ ತೃಪ್ತಿ ಮತ್ ಕಿರಿ ಮಸಂದಹ ಮುಗದ ಕರಣಿ ಕಟೆಯುದು ಕಿರಿಮೆ ಕ್ರಿಯಾವಳಿ ದೆನ್ ಅಲೀಕರಣೆ ಪ್ರಧಾನ ವಶೇಂಗ್ ಅಭಿ ಕರಾಣಿ ಗಣದುರು ಕರುವಂಗೆ ಅವಶ್ಯತಾ ಸಹ ಉಮಣ ತೃಪ್ತಿಮತ್ ಕಿರಿ ಮಸಂದ ಕಟಿಯುತು ಕಿರಿ ಮೆಹಿದಿ ಪ್ರಧಾನ ವಶೇನ್ ಅಪಿ ಅಲೀಕರಣೇದಿ ಸಾಕಚ್ಚಾಕರಣ ಒಟ ಮಿಲಕಿರೀಮ ಇಲಾಟ ಪ್ರವರ್ಧನೆ ನಿಷ್ಪಾದನೆ ಇವಾಗ ಬೆದಹರಿಮ ವೆನ್ ಸಂಕಲ್ಪಗೆನ ಸಾಕಚ್ಚಾಕರ ಈಗಂಗಟ ಮೌಲ್ಯ ಲಾಭದಾಯಿ ಮಾರ್ಗೋಲಿ ಅರಮುದಾಲ್ ಸ್ವಯಾಗಿನಿ ಮತ್ ಫಲದಾಯಿ ಮಾರ್ಗೋಲ ಅಯಮುದಾಲ್ ಎದವಿ ಮತ್ತಮೈ ವ್ಯಾಪಾರ ಮೌಲ್ಯಕ್ಕೆ ತೀರ್ಮಾತ್ ಏಕೆನ ಅಪಿ ಲಾಭದಾಯಿ ಮಾರ್ಗೋಲಿಂಗ್ ಪಿರಿವೆ ಅಡು ಮಾರ್ಗೋಲಿಂಗ್ ಅರಮುದಾಲ್ ಸ್ವಯಾಗನ್ನು ಇವಾಗೇಮ ಫಲದಾಯಿ ಹೊಂದ ಆದಾಯ ಲಭ್ಯ ಮಾರ್ಗೋಲ ಅರಮುದಾಲ್ ಯೋಧವಾಡ್ನು ಏಕತಮೈ ಕಾರ್ಯಕ್ಷಮ ವ್ಯಾಪಾರ ಇತಾಮ ವೆದಗತ್ ಕಾರಣ ಇಲ್ಲಾಡ ಮಾನವ ಸಂಪತ್ ಕಟ್ಟಿವುತು ಅವಿಗೇನೋ ಮಾನವ ಸಂಪತ್ಕೆ ಅನ್ನ ಮಿನಿಸ್ಸು ಇವನತ್ತ ಸೇವಕ್ಯವು ಓನ್ ಸಮಗ ಕಟೆಯುತು ಕಿರಿ ಮಿತಾಮ ವೆದಗತ್ ವ್ಯಾಪಾರೇಕ ವೆದಗತ್ಮ ಸಜೀವಿ ಸಾಧಕ ಇತಮಯ ಮಾನವ ಸಂಪತ್ ಏನ್ಸ ಮಿತಿಂದಿ ಆಕರ್ಷಣೆ ತೋರಾಗನೀಮ ಬಂಧವಾಗನೀಮ ಪುಹುಣು ಕಿರೀಮ ನಿಮಗೆ ಕಟೆಯುತ್ತು ಇವಾಗೇಮ ಅಗೇಮ ಶುಭ ಸಾಧನೆ ಸಂಬಂಧ ಕಟೆಯುತು ಮೇ ಮಾನವ ಸಂಪತ್ ಕ್ರಿಯಾವಳಿ ತುಲತೀನೋ ಸೇವಕ್ಯನ್ ತೃಪ್ತಿ ಮತ್ತೀ ಮಮ ವ್ಯಾಪಾರಿ ಸಾರ್ಥಕತ್ತೇಟ ಬಲಪಾಡೋ ಏನಿಸ ಮೇ ಕಟೆಯಿತು ಇತಾ ಸಾರ್ಥಕೋ ಇಟ್ಟು ಕಲೆಯಿತು ಈನಾಡ ಪರೇಶನ ಸಂವರ್ಧನೆ ನಿಮೋಮೇ ಗುಣಾತ್ಮಕ ಭಾವ ವೆಡಿದೇವನು ಕರನ್ ಏಮನತ್ತಂಗ್ ನವನಿ ಉಪಯೋಗ ಕ್ರಮ ಸ್ವಯಾಗನ್ ಇತಂ ವೇದಗತ್ತೆ ಅಭಿದನ್ನ ವರ್ತಮಾನ ವ್ಯಾಪಾರ ಕ್ರಿಯಾವಳಿ ಅತುಲಿ ಸಂಕೀರ್ಣ ವ್ಯಾಪಾರ ಕ್ರಿಯಾವಳಿ ಅತುಲಿ ನವೋತ್ಪಾದನ ನೆತ್ನಂ ವ್ಯಾಪಾರ ಇದಿರಟೆ ಅನ್ನ ಬೇ ಇನ್ಸ ಪರೇಶನ ಸಂವರ್ಧನೆ ವೆದಗತ್ತೇನೋ ನವೋತ್ಪಾದನೆ ಬಿಹಿಕರ ಇಲ್ಲಾಂಡ ಪರಿಪಾಲನೆ ಇತಾಮ ವೆದಗತ್ ಐ
ව්‍යාපාර කටයුතු සම්බන්ධ ලිපි ලේඛන පවත්වාගෙන යන්නේ, සංනිවේදන කටයුතු පවත්වාගෙන යන්නේ මේ පරිපාලනයේ නැමැති සිද්ධාන්තය මත. මේ මෙහි කිසියම් වූ දුර්වලතාවක් පැන නැගුණොත් සේවකයන් තුළ විවිධ ව්‍යාකූලතාවයන්, ඒ වගේම මූල්‍ය අක්‍රමිකතා, සේවක ගැටලු වැනි දේවල් විශාල වශයෙන් මතුවෙන්න පුළුවන්. ඒ නිසා පරිපාලනයත් ඉතාම වැදගත් සාධකයක්. ඒ අනුව අපි ප්‍රධාන වශයෙන්ම ප්‍රධාන කාර්යයන් හයක් ගැන කතා කරා. ව්‍යාපාර සිතේක එහෙම නැත්නම් සිතයන් කාර්යයන් හයක් සාකච්ඡා කළා ඔබේ අවධානය සඳහා. ඊළඟ අපි යනවා නිෂ්පාදිත වර්ගීකරණය. අපි බලමු මොකද්ද නිෂ්පාදිතයක් කියන්නේ කියලා. නිෂ්පාදිතයක් කියන්නේ මොකද්ද? මිනිස් අවශ්‍යතා හා උමනා තෘප්තිමත් කිරීම සඳහා වෙළඳපොළට ඉදිරිපත් කරන ඕනෑම දෙයක් අපි කියනවා නිෂ්පාදිතයක්. පොළොල් ලෙස ගත්තොත් මිනිස් අවශ්‍යතා හා උමනා ඉටු කරන ඕනෑම දෙයක් අපි කියනවා මොකක් කියලා? නිෂ්පාදිතයක්. හරිද? එතකොට අපි නිෂ්පාත අපිට වර්ගීකරණය කරන්න පුළුවන් ආකාරය තියෙනවා. එකක් කොටසක් තමයි ස්පෘශ්‍යතාව අනුව නිෂ්පාත වර්ග කිරීම. ස්පෘශ්‍යතාවය කියන්නේ මොකක්ද? ස්පර්ශ කළ හැකි බව නොහැකි බව අනුව. එතකොට ස්පෘශ්‍යතාව අනුව අපිට වර්ගීකරණය කරන්න පුළුවන් භාණ්ඩ ස්පෘශ්‍යයි. අනේ භාණ්ඩ කියන්නේ ස්පෘශ්‍යයි. එතකොට ස්පෘශ්‍යතාවය අනුව අපිට වර්ගීකරණය කරන්න පුළුවන් කොටස් දෙකකට, එකක් කල්පවත්ම අනුව, අනිත් එක භාවිතයන්. කල්පවත්ම අනුව භාවිතයන්. කල්පවත්ම අනුව කියන්නේ කල් පවත්නා භාණ්ඩ සහ කල් නොපවත්නා භාණ්ඩ යනුවෙන් කොටස් දෙකකට බෙදන්න පුළුවන්. කල් පවතින කියන්නේ, ඒ කියන්නේ කාලයක් අල්ලලා හිටින භාණ්ඩ. අල්ලලා හිටිනවා කියන්නේ අදහස් කරන්නේ මොකක්ද? කාලයක් පාවිච්චි කරන්න පුළුවන් භාණ්ඩ. දැන් පාන් ගෙඩියක් ගෙනාම මේක මාස 3ක් විතර පාවිච්චි කරන්න පුළුවන්ද? පෙත්ත කප කප තියාගෙන බෑ. ඒක සෛනිකව පරිභෝජනය කරන්න නේද? නමුත් අපිට රූපాయనిක් පුළුවන් අවුරුදු ගාණක් පාවිච්චි කරන්න. ඒ නිසා භාණ්ඩ එනකොට බෙදෙනවා කල්පවත්මනුව, කල් පවතින භාණ්ඩ තියෙනවා, කල් පවතින්නේ නැති භාණ්ඩ තියෙනවා. ඊළඟට අපි යනවා භාවිත්‍ය අනු කොටස් දෙකකට බෙදෙනවා. මොකද කොටස් දෙක? ඔව්, පාරිභෝගික භාණ්ඩ සහ කාර්මික භාණ්ඩ, එහෙම නැත්නම් ව්‍යාපාරික භාණ්ඩ කියලත් කියන. පාරිභෝගික භාණ්ඩ බෙදෙනවා කොටස් හතරකට. පාරිභෝගික භාණ්ඩ බෙදෙනවා කොටස් හතරකට. මොකද්ද කොටස් හතර? පළවෙනි එක පහසු භාණ්ඩ. මොනවාද පහසු භාණ්ඩ කියන්නේ? පහසු භාණ්ඩ කියන්නේ මොනවද? සාමාන්‍යයෙන් මිනිස්සු හැමදාම නිරතුරුව මිලදී ගන්න, වැඩි වෙහසක් පරිශ්‍රමයක් දරන්න නැතුව මිලට ගන්න භාණ්ඩ. උදාහරණයක් විදිහට ගත්තොත් ඉදින්දා පරිභෝජනය කරන ලබන සීනි තේකොළ, සහල්, පුවත්පත් වගේ ඒවා පිසලකන්නේ පහසු භාණ්ඩේ. ළඟ තියෙන සිල්ලර් බඩු කඩේකට ගියා, එවැනි භාණ්ඩයක් අපි පහසුවෙන් මිලදී ගත්තා. අපි ඒවා මිල ගුණත්වය, කල්පවත්ම වගකීමේ ස්වභාවය වගේ ඒවා බල බල ඉන්නේ නැහැ. ඉතාලම පහසුවෙන් ඉක්මනින් මිලට ගන්න පුළුවන් භාණ්ඩ. ඒවට විශාල පැතිරිච්ච වෙළඳ පොලක් තියෙනවා. නිරතුරුවම මිලට ගන්න. නේද? ඊළඟට අපි යනවා සාප්පු භාණ්ඩ. මේ සාප්පු භාණ්ඩ අර පහසු භාණ්ඩ වගේ මිලට ගන්නෙ නෑ. ඒවට කාලයක් අපි වෙළඳ පොළ තුල රැඳිලා භාණ්ඩේ මිල ගුණත්වය, තත්වය වගකීම් සාතික දෙනවද කියලා බලලා තමයි අපි මිල දී ගන්නේ. ඒවා මිල දී ගැනීමේදී හැමලාම භාණ්ඩේ සන්නම, වගකීම් සාතික, ඒවා මිල සසඳලා බලලා මිලදී ගන්නවා. මිලදී ගැනීම සඳහා කිසියම් වූ ප්‍රයත්නයක් තරණු. සාපු භාණ්ඩවලදී මිලදී ගැනීම සඳහා අර පාසු භාණ්ඩවලට වඩා වැඩි කාලයක් ප්‍රයත්නයක් දරලා තමන්ට මේක පාවිච්චියට සුදුසුද, වගකීම් සාර්ථක දෙනවද බලලා කියලා තමයි ගන්න. ඊළඟ විශේෂිත භාණ්ඩ. මේවා මිලදී ගැනීමේදී විශේෂ ආයාසයක් දරනවා. විශාල කල්පවත්මක් තියෙන, වටිනාකමින් වැඩි, තමන්ගේ තත්ත්වය හොවා දැක්වීම සඳහා තමයි මේ භාණ්ඩ පාවිච්චි කරන්නේ මිලට ගන්න. ඒ නිසා විශාල ආයාසයක් දරනවා මෙවැනි භාණ්ඩ මිලට ගැනීම සඳහා. ඊළඟට තියෙනවා නොසෙවූ භාණ්ඩ. මොන නොසෙවූ භාණ්ඩ කියන්නේ? සමහර වෙලාවට වෙළඳ පොලේ තියෙනවා දන්නේ නැහැ. ඒක වර්ගයක්.
වෙළඳ පොලේ තියෙනවා ඒව ගන්න උනන්දුවක් නෑ. දැන් උදාහරණයක් ඉදිරිය ගත්තොත් අලුතින් නිකුත් වූ කැසට් පටයක්. එහෙම නැත්නම් අලුතින් ප්‍රේක්ෂකයන් වෙත පැමිණි නව චිත්‍රපටයක්. මේක ප්‍රේක්ෂකව දන්නේ නෑ අලුතින් නවකතාවක් අලුත් නවකතාවක් වෙලා තියෙන. පාඨකයා දන්නේ නෑ ඇවිල්ලා තියෙනවායි. ඒසයක නොසෙබූ භාණ්ඩයක් බවට පත් වෙනවා. සමහර භාණ්ඩ තියෙන අවශ්‍යතාවයේ එනකන් ඒවා අපි මිලදී ගන්නෑ. උදාහරණයක් විදිහට සොහොන් කොත් වගේවා. මිල අඩු උනායි වැඩි උනායි කියලා එකක් නෑ. අපි අවශ්‍යතාවයේ උමනාව තිබුණොත් පමණයි අපි ඒව ගන්නෙ. එහෙම නැතුව ගෙදර ගෙනල්ලා එකක් තියාගන්නෑ. ඒසා අපි ඒවට කියන මොන භාණ්ඩ කියලා? නොසෙබූ භාණ්ඩ. ඒවා සොයන්නේ නෑ. සොයන්නේ නැත්තේ ඇයි? එක්කෝ දන්නේ නෑ නැත්තම් ඒවට නිරන්තරයෙන් උමනාවක් නිර්මාණය වෙන්නේ නැහැ නේද? හොඳයි. අපි ඊළඟට යනවා කාර්මික භාණ්ඩ හේවත් ව්‍යාපාරික භාණ්ඩ. මොනවාද කාර්මික භාණ්ඩ හේවත් ව්‍යාපාරික භාණ්ඩ එකේ? මේවා ගන්නේ පාරිභෝගිකයෝ නෙවෙයි. කවුද? නිෂ්පාදකයෝ. කිසියම් භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය කිරීම සඳහා භාවිතා කරන භාණ්ඩ වලට අපි කියන මොනවද? කාර්මික භාණ්ඩ එහෙම නැත්නම් ව්‍යාපාරික භාණ්ඩ. මේවත් බෙදෙන කොටස් තුනකට ප්‍රාග්ධන අයිතම්. ඒ කියන්නේ ප්‍රාග්ධනයේ සහිත කොටස්. ඊළඟට ද්‍රව්‍ය හා කොටස්. ඒ කියන්නේ ව්‍යාපාරවල පාවිච්චි කරන අපි විවිධ ද්‍රව්‍ය විවිධ කොටස්. ඊළඟට සැපයුම් හා ව්‍යාපාර සේවා. ඒ කියන්නේ විවිධ වර්ගයේ සැපයුම් විදුලි බලය ජල ප්‍රවාහණේ ව්‍යාපාර සේවා කියන්නේ අපි කලින් සාකච්ඡා කරපු බැංකු රක්ෂණේ ප්‍රවාහණේ සංනිවේදනයේ වගේ සේවා. මේවත් අපිට වැදගත් වෙනවා. දැන් අපෙන් ප්‍රශ්නයක් අහන්න පුළුවන්. මේ පාරිභෝගික භාණ්ඩ හා ව්‍යාපාරික භාණ්ඩ හෙවත් කාර්මික භාණ්ඩ අතර වෙනස්කම් මොනවද? එතකොට අපි ඒ වෙනස්කම් හඳුනාගෙන ඉන්න ඕනේ. පාරිභෝගික භාණ්ඩ මිලදී ගන්නේ කවුද? ව්‍යාපාරික භාණ්ඩ පාරිභෝගික භාණ්ඩ මිලදී ගන්නේ පාරිභෝගිකයා. ව්‍යාපාරික භාණ්ඩ මිලදී ගන්නේ කවුද? නිෂ්පාදකයා හෙවත් ව්‍යාපාරික. පාරිභෝගික භාණ්ඩ මිලදී ගැනීමේ අරමුණ මොකද්ද? පරිභෝජන නේද? අවසාන පරිභෝජන. ව්‍යාපාරික භාණ්ඩ මිලදී ගැනීම අරමුණ මොකක්ද? භාණ්ඩයක් නිෂ්පාදනය කිරීම, නිර්මාණය කිරීම. ඊළඟට පාරිභෝගික භාණ්ඩ විශාල වශයෙන් ප්‍රචාරණය කරනවා. නමුත් ව්‍යාපාරික භාණ්ඩ එහෙම ලොකු ප්‍රචාරණයක නිරත වෙන්නේ නැහැ. ඊළඟට පාරිභෝගික භාණ්ඩ විශාල වශයෙන් නිෂ්පාදනය කරනවා. ව්‍යාපාරික භාණ්ඩ එහෙම විශාල නිෂ්පාදනයක් නැහැ. නිෂ්පාදකයට අවශ්‍ය කරන ප්‍රමාණය පමණයි නිෂ්පාදනය කරන්නේ නේ. ඉතින් මේ වගේ වෙනස්කම් තියෙනවා මේ භාණ්ඩ වර්ග දෙක අතර. අපි ඊළඟ වර්ගීකරණය තමයි සේවා ස්පෘශ්‍යතාවය අනුව අපිට බෙදන්න පුළුවන් කොටස් දෙකකට. සේවා එහෙම නැත්නම් අස්පෘශ්‍යයි. ඒ කියන්නේ ස්පර්ශ කරන්න බෑ කියන එක. සේවාවන් ස්පර්ශ කරන්න බෑ. එතකොට මේක කොටස් දෙකකට බෙදෙනවා. ව්‍යාපාර සහාය සේවා සහ ඍජු සේවා වශයෙන්. සහාය සේවා කියලා කියන්නේ ව්‍යාපාරවලට කිසියම් නිෂ්පාදනයක් කිරීමට උදව් වන සේවා. ඍජු සේවා කියලා කියන්නේ කෙලින්ම කිසියම් සේවාවක් සැලසෙනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් ව්‍යාපාර සහාය සේවා කියන්නේ මම කලින් කිව්ව බැංකු රක්ෂණේ ප්‍රවාහනයේ සංනිවේදනය වගේ. ඍජු සේවා කියන්නේ මොනවද? ඍජු සේවා කියන්නේ වෛද්‍ය වෘත්තිය, ගුරු සේවය මේ වගේ කෙලින්ම ඍජු සේවා. ඒවා සහාය සේවා නොවේ. හොඳයි. දැන් අපිට පුළුවන් භාණ්ඩ හා සේවා අතරත් වෙනස්කම් අඳුරගන්න. අපෙන් ඇහුවොත් භාණ්ඩයක් හා සේවාවක් අතර වෙනස්කම්. ඊළඟ මාතෘකාවට යන්න කලින් අපි භාණ්ඩයක් හා සේවාවක් අතර අපිට වෙනස්කම් අඳුරගන්න පුළුවන්. දැන් භාණ්ඩ හා සේවා අතර වෙනස්කම් මොනවාද? මොකද්ද භාණ්ඩයක වෙනස්කමයි සේවාවක වෙනස්කමයි අඳුරගත්තොත් භාණ්ඩයක් ස්පෘශ්‍යයි, අස්පෘශ්‍ය නෙවෙයි. සේවාවක් අස්පෘශ්‍යයි. භාණ්ඩය අයිතිකරුවෙක් ඉන්න. භාණ්ඩය සහ භාණ්ඩය අයිතිකරුවා කියන්නේ පාර්ශව දෙකක්. වෙන්කර හඳුනා ගන්න පුළුවන්. නමුත් සේවාව එහෙම වෙන් කරලා හඳුනා ගන්න බෑ. සේවාවත් එක්කෙනයි සේවේ අයිතිකරුවත් එක්කෙනයි. සේවාව සලසන එක්කෙනාම තමයි යාගේ අයිතිකරුවා කියන්නේ. භාණ්ඩය ගබඩා කොට තබා පසුව ප්‍රයෝජනට ගන්න පුළුවන්. පුළුවන්. භාණ්ඩය ගබඩා කරලා තියලා පසුව ප්‍රයෝජනට ගන්න පුළුවන්. නමුත් සේවාවත් ගබඩා කරලා තියලා පසුව ප්‍රයෝජනට ගන්න පුළුවන් බෑ. සේවය සලසන අවස්ථාවේදීම ප්‍රයෝජනට ගත යුතුයි. භාණ්ඩ ද්‍රව්‍යාත්මකයි. සේවා
සේව අද්‍රව්‍යාත්මක ඒක ද්‍රව්‍යාත්මක නෑ. මේ නිසා අපි කියනවා එනම් බණ්ඩා සේවා අතරත් වෙනස්කම් තියෙන නේ. බණ්ඩා සේවා අතරත් වෙනස්කම් තියෙන ඒවත් අපි අඳුරගන්න ඕන. මේ අඳුරා ගැනීම තුළින් අපිට නිවැරදි ලෙසම ඔබෙන් මේ නිෂ්පාත සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට පිළිතුරු සපයන්න පුළුවන්. අපි ඊළඟ මාතෘකාවට යනවා ව්‍යාපාර කෙරි ඇල්ම ඇති පාර්ශව. ඇල්ම කියන්නේ මොකක්ද? කැමැත්ත, ආදරේ. ඇයි මිනිස්සු විවිධ දේවල් වලට ආදරේ කරන්නේ? ඇල්ම දක්වන්නේ. ඔව්, ආදරේ දක්වන්නේ, ඇල්ම දක්වන්නේ ඒ දේවල් වලින් අපිට විවිධ උපකාර, උදව්, එහෙම නැත්නම් තෘප්තියක්, එහෙම නැත්නම් ප්‍රතිලාභයක් මොනවා හරි ලැබෙන නිසා. එහෙම නැත්නම් අපි ඒ දේවල්ට ඇල්ම දක්වන්නේ නැහැ නේද? අපි වින්දනයක් ලැබෙන, තෘප්තියක් ලැබෙන, සතුටක් ලැබෙන දේවල් වලට තමයි අපි ඇල්ම දක්වන්නේ. ඒ නිසා අපි කියනවා ව්‍යාපාරයකත් මෙහෙම වින්දනයක්, ඇල්මක් ලැබෙන පාර්ශවය ඉන්න. ඒගොල්ලොත් ව්‍යාපාරවලට ඇල්ම දක්වනවා. දැන් ව්‍යාපාර කෙරෙහි ඇල්ම ඇති පාර්ශව කියලා කියන්නේ ව්‍යාපාරයක අරමුණු ඉටු කර ගැනීම සඳහා කටයුතු කිරීමේදී ඒ සඳහා ඍජුව හෝ වක්‍රව බලපෑම් කරන පුජ්‍යලයින් හෝ කණ්ඩායම්. දැන් ඒගොල්ලෝ මේකට බලපෑම් කරනවා. මේ බලපෑම කියන එක යහපත් වෙන්නත් පුළුවන්, අයහපත් වෙන්නත් පුළුවන්. හැබැයි ඒගොල්ලෝ මේ බලපෑම කරන්නේ තමන්ට ලැබෙන ප්‍රතිලාභ සලක නේද? තමන්ට ලැබෙන ප්‍රතිලාභ සලක, තමන්ට ව්‍යාපාරෙන් ලැබෙන ප්‍රතිලාභ සලක. හැබැයි මේ බලපෑම සමහර වෙලාවට ව්‍යාපාරවලට යහපත් වෙන්නත් පුළුවන්, ඒ වගේම අයහපත් වෙන්නත් පුළුවන්. නමුත් අවසාන ප්‍රතිවිපාකය, එහෙම නැත්නම් ප්‍රතිඵලයේ විදිහට ඒවයින් ව්‍යාපාරවලට යහපත් බලපෑමක් සහ අයහපත් බලපෑමකුත් තියෙනවා. හැබැයි ඇල්මැති පාර්ශ්වයන් කිසිසේත් මායාපත් බලපෑම අපේක්ෂා කරන්නේ නැහැ. යහපත් පරමාර්ථ අපේක්ෂාවෙන් තමයි මේ බලපෑම ඇති කරන්නේ. අපි බලමු කවුද කියලා. ඇල්මැති පාර්ශ්ව ව්‍යාපාර කෙරෙහි උනන්දු වීමට හේතු කවුද? ඇල්මැති පාර්ශ්ව පළවෙනි අර්ථමැති පාර්ශ්වය තමයි අයිතිකරුවා. එහෙම නැත්නම් සමාගමකටන් කොටස් හිමියෝ නේද? අයිතිකාරෝ කියන්නේ කවුද? ව්‍යාපාරයකට ප්‍රාග්ධනය යොදන උදවිය නේද? ව්‍යාපාරයක ප්‍රාග්ධනය යොදන උදවිය. කොටස් හිමියෝ කියන්නේ සමාගම් වල සම්පකාරවල ඉන්නවනේ. ඒගොල්ලොත් ව්‍යාපාරයට ප්‍රාග්ධනය යොදන උදවිය. දැන් අයිතිකාරයෝ කොටස් හිමියෝ අපේක්ෂා කරන්නේ හැම වෙලාවෙම ව්‍යාපාරයක් සාර්ථක වෙනවා දකින්නද අසාර්ථක වෙනවා දකින්න? සාර්ථක වෙනවා දකින්න. ඇයි? එහෙම සාර්ථක වුණොත් තමයි ඒගොල්ලෝ අපේක්ෂා කරන ප්‍රතිලාභ බලාපොරොත්තු ඉටුවෙන්. දැන් අයිතිකාරයෝ කොටස් හිමියෝ මොනවද බලාපොරොත්තු වෙන අපේක්ෂා? එකක් තමයි සාධාරණ ඉපයු. ව්‍යාපාරයක් සාධාරණ ලෙස හොඳ ආදායමක් ඉපයුවොත් තමයි ඒ ආදායමින් කොටසක් අයිතිකරුවන්ට ලාභ ලාභාංශ වශයෙන් ලැබෙන්නේ. ඒ නිසා ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා හොඳ ඉපයීමක් ලබයි කියලා. ඊළඟට වර්ධනය. හැම අයිතිකාරයෙක්ම, හැම කොටස් හිමියෙක්ම හිතනවා, කල්පනා කරනවා තමන්ගේ ව්‍යාපාර අද තියෙන තත්ත්වේ නෙමෙයි හෙට තියෙන. මේක තව තවත් වැඩි වෙන්න ඕන, දියුණු වෙන්න ඕන. එහෙම දියුණු වුණොත් තමයි තමන්ට හම්බ වෙන කොටස වැඩි වෙන්නේ. ඒකනේ ප්‍රාර්ථනාව, තමන්ගේ කොටස වැඩි කරගන්න එකනේ. ඊළඟට දිගු කාලීන පැවැත්ම. මේ ව්‍යාපාරේ කාලයක් තියෙන්න ඕන. ව්‍යාපාර බොහෝ වෙලාවට මිනිස්සුන්ගේ ජීවිත කාලයටත් වඩා තියෙනවා. සමහර ව්‍යාපාරවල අයිතිකරුව දැන් නැහැ. ඒගොල්ලන්ගේ පරම්පරා ඊළඟ පරම්පරාවල් වලත් ගොඩක් ගියපු අය තමයි ඉන්නේ. තාත්තනම් පටන් ගත්තේ සමහර වෙලාවට මුණුපුරා තමයි ව්‍යාපාරය කරගෙන යන්නේ. එහෙනම් වර්ධනය, අඛණ්ඩ වර්ධනය ඉතාම වැදගත් වෙනවා. කොටසක වෙළඳපොළ මිල, ඒකත් අවශ්‍යයි. මේක සමාගම් සම්බන්ධයෙන් තමයි අපි වැඩිපුර සාකච්ඡා කරන්නේ. කොටසක වෙළඳපොළ මිල ඉහළ යාම ඉතාම වැදගත්. මොකද ඒ සමාගම් වල අයිතිකාරයන්ට මේකෙන් විශාල ප්‍රතිලාභයක් ලැබෙනවා. කොටසක වෙළඳපොළ මිල ඉහළ යාම, එහෙම නේද? එයාට පුළුවන්
මේ කොටසක වෙළඳ පොළ මිල ඉහළ ගියාම ඒකෙන් අදහස් කරන්න සමාගමේ කීර්තිනාමයත් වැඩි වෙනවා. ඒ වගේම කීර්තිනාමයත් වැඩි වෙනවා. සමාගමේ කීර්තිනාමයත් වැඩි වෙනවා. ඒ වගේම ඒගොල්ලන්ට අර කොටස් වෙළඳ පොළේ විකුණා ලාභ ලබන්න පුළුවන් වෙනවා. අපි ඒකට කියනවා ප්‍රාග්ධන ලාභ කියලා. අපි සමාගම් පාඩමේදී ඒක සාකච්ඡා කරමු. ඊළඟට තියෙනවා කළමනාකරුවන් අධ්‍යක්ෂවරු කියලා පාර්ශවයක් ඉන්නවා. මේ අයත් ව්‍යාපාරයක ඉන්න අයිතිකරුවන්ගෙන් පස්සේ ඉන්න ප්‍රධානම පාර්ශවය. ඇයි? ව්‍යාපාරයක අයිතිකරුවෝ කොටස් හිමියෝ අපේක්ෂා කරන අර කියපු අරමුණු කරා ව්‍යාපාරය රැගෙන යන්නේ කවුද? මේ කියන කළමනාකරුවෝ එහෙම නැත්නම් අධ්‍යක්ෂවරු. නේද? එතකොට ඇයි ඒගොල්ලෝ දක්වන්නේ ලාභය? ඒගොල්ලොත් බලාපොරොත්තු වෙන ව්‍යාපාරේ ලාභ ලබන්න. නැත්නම් ඉතින් ලාභ ලැබුවේ නැත්නම් තමන්ගේ කාර්යසාධනය හොඳ නැහැ කියලා පේනවනේ. එතකොට අයිතිකාරයෝ කියනවා අනේ අධ්‍යක්ෂවරු හොඳ නැහැ. සාර්ථක නැහැ කියලා. නේද? ඊළඟට වර්ධනය ව්‍යාපාරයේ තමන් ගත්ත ඒ තමන්ගේ ක්‍රියාකාරකම් නිසා වැඩි දියුණු වෙන්න ඕනේ, වර්ධනය වෙන්න ඕනේ. එතකොට තමයි අයිතිකාරෝ තෘප්තිමත් වෙන්නේ. කළමනාකරුවෝ තෘප්තිමත් වෙන්නේ. කළමනාකරුවන්ගේ තෘප්තිමත් භාවය වැඩි වෙන්නත් අයිතිකරුවෝ තෘප්තිමත් වෙන්න ඕන. ඒක වර්ධනය වුණා. කොටස් හිමියෝ තෘප්තිමත් වෙන්නේ. ඊළඟට සාර්ථකත්වයේ තනතුරේ වර්ධනය, ගත් තීරණවල සාර්ථකත්වය. තමන් ගත්ත තීරණ වැරදුනොත් තමන්ගේ රස්සාව එහෙම නැත්නම් කළමනා කරන තරතෝට ඒක අභියෝගයක්. කොටස් හිමියෝ කියන්න පුළුවන් ඔය කළමනාකරුවෝ ඉවත් කරන්න කියලා. ඊළඟට තනතුරේ වර්ධනය. ඒගොල්ලෝ උසස් වීම තමන්ගේ කාර්යසාධනය පෙන්නලා අපි දක්ෂ කළමනාකරුවෝ නිසා මේ ඉන්න තැනට වැඩි අපිට තව ඉස්සරහට යන්න පුළුවන් කියන එක පෙන්වාම ඒගොල්ලන්ට උසස් වීම ලැබෙනවා. ඒ තුලින් රැකියාවේ තෘප්තියක් ඇති වෙනවා. අපි හැමෝම හැම දෙයක්ම කරන්නේ මොකටද? සතුටු වෙන්න, තෘප්තිමත් වෙන්න. නේද? මම උගන්වන්නේ, ඕගොල්ලෝ ඉගෙන ගන්න තෘප්තිමත් වෙන්න. කළමනාකරුවොත් එහෙමයි. ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා අවසානයේ තමන්ගේ රස්සාවෙන් තමන් කරන දේෙන් තෘප්තිමත් වෙන්න. ඊළඟ අපි යනවා සේවකීන්. ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා ඉහළ වැටුප්පා වේතන. නේද? වැඩු වැටුපක් ගන්න බලාපොරොත්තු වෙනවා. ඊළඟ රැකියාවේ සුරක්ෂිතභාවය. රස්සාව අඛණ්ඩව තිබ්බේ නැත්තම් තමන්ගේ දරුපවුලත් මේකෙන් රැකෙනවා නම් ඒගොල්ලොත් අවදානමකට ලක් වෙනවා. ඒ නිසා රැකියාවේ සුරක්ෂිතභාවය ගැන යා උනන්දු වෙනවා. ඊළඟ රැකියාවේ තෘප්තිය. මං කලින් කිව්වා වගේ තෘප්තිමත් නො සේවකයා කෙසේද පාරිභෝගිකයා තෘප්තිමත් කිරීමට සමත් භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය කරන්නේ. ඒ නිසා තෘප්තිමත් වූ සේවකෙක් ඕනෑම ව්‍යාපාරක සිටිය යුතුයි. නේද? එහෙනම් තෘප්තිමත් විය යුතුයි. ගනුදෙනුකරුවන් හා පාරිභෝගිකයා එහෙම නැත්නම් ගනුදෙනුකරුවන් අපි හැම වෙලාවෙම සාධාරණ මිල භාණ්ඩයට හොඳ මිලක් අපි ගෙවන්න බලාපොරොත්තු වෙනවා. අපි තෘප්තිමත් වන මිලක් ඊළඟ ආරක්ෂිත නිෂ්පාදිත නිෂ්පාත්‍ය ආරක්ෂිත ප්‍රභව ඈ අපි මොනවා හරි පානය කරාම මොකක් හරි ඒකෙන් ලෙඩ රෝගයක් හැදෙන. එතකොට ඒක ආරක්ෂිතද? නැහැ. එහෙනම් නිෂ්පාදනය පිළිබඳ පාරිභෝගිකයාගේ විශ්වාසවන්තභාවයකින් මිනවැටෙන. එසා ගනුදෙනු කරුවා හැම වෙලාවම නිෂ්පාත ආරක්ෂිත භාවයේ ගුණාත්මක භාණ්ඩ හා සේවා අලවියෙන් පසු සේවා සපයයි කියලත් බලාපොරොත්තු වෙන. ඒකත් ඇල්ම දැක්වීමට හේතුවක්. එහෙම සේවාවන් වැඩිපුර සපේන ව්‍යාපාර ආයතන වලට ගනුදෙනුකරුවෝ විශාල ඇල්මක් දක්වනවා. ඒ ඇල්ම නිසා ඒ ව්‍යාපාර ආයතන වලට ඇති පක්ෂපාතිත්වයත් කීර්තිනාමයත් වැඩි වෙනවා. එහෙම නේද? අපි ඊළඟට යනවා සපයොම් කරුවන්. ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා මේ ව්‍යාපාරයට විවිධ දේවල් සපේන අය. ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා අඛණ්ඩ ගනුදෙනු. හැමදාම එයාට මේ ව්‍යාපාරයෙන් විවිධ දේවල් සපයන අවස්ථාව ලැබෙයි. ඇනෝම් දිගටම ඇනෝම් ලැබෙයි. ඊළඟට නියමිත වේලාවට ගෙවීම. භාණ්ඩ දුන්නට වැඩක් නැහැ. අපිට ඒවයි සල්ලි හම්බෙන්නේ නැත්තම් සැපයුම්කාරයෝ විදිහට. ඈ අපි සැපයුම්කාරයෝ නම් අපි භාණ්ඩ සප්ලයි කරාට පස්සේ එහෙම නැත්තම් සැපයුවට පස්සේ අපිට ඒ අවස්ථාවේදී අපිට මුදල් ලැබෙන්න ඕනේ. ඊළඟට දීර්ඝකාලීන සම්බන්ධතා. ඒ කියන්නේ අඛණ්ඩව තිබෙන සම්බන්ධතා. ඒකත් වැදගත් වෙනවා. නේද? ඊළඟට සාධාරණ මිල. ඊළඟට නයිමියන්
මොකක්ද නයිමියෝ බලාපොරොත්තුවේ? නෑ ආපසු දුන්නාම ආපහු ගන්න පුළුවන් ඉන්නොත් බොහෝ වෙලාවට දීපියෝ හම්බෙන්නේ නෑ. ව්‍යාපාරිකෝ ගන්නවා හැබැයි දෙන්න පුළුවන්ද ලබා ගන්න පුළුවන්ද කියන එක ඊළඟ පොලී ලැබින් සොරකම් පිළිබඳව ඔවුන් වැඩි අවධානයක් යොමු කරනවා. ඊළඟ තරඟකරුවන් තරඟකාරයෝ කියන්නේ අපිත් එක්ක අපි නම් නිෂ්පාදකව අපිත් එක්ක නිරත වෙලා ඉන්න අනිත් තරඟකාරී නිෂ්පාදක. එතකොට නැත්නම් තරඟකරුවන් අපිත් එක්ක එකිනෙක ගැටෙන අය. එතකොට ඒගොල්ලෝ බලනවා අපේ මිලකල අලෙවි උපාය මාර්ග ඊළඟට වෙළඳ පොළ කොටස ප්‍රවර්ධන උපක්‍රම මේවා බලලා අපේ වෙළඳ පොළ සමග ගැටිලා අපිට වැඩිය හොඳ වෙළඳ පොළ කොටසක් ලබා ගන්න අපේ ගනුදෙනු කරුව ඒගොල්ලන්ගේ ව්‍යාපාරවලට අද්දව ගන්න ඒගොල්ලෝ උනන්දු වෙනවා. ඒ හැම වෙලාවෙම තරඟකරු උත්සාහ කරන්නේ මොකද මේ වෙළඳ පොළ ඇතුලේ ඉන්නේ එක ගනුදෙනු කරුව ප්‍රමාණයක්. එතකොට මේ වෙළඳ පොළට අලුතින් ගනුදෙනු කරුව එනවා වගේම විකුණුම් කරුවොත් එනවා. එතකොට ඒ ඉන්න ගනුදෙනු කරුවන් සහ අලුතින් එන ගනුදෙනු කරුවන් අල්ලාගෙන සදා විවිධ උපක්‍රම පාවිච්චි කරනවා. මොකද තමන්ගේ ව්‍යාපාරයේ තරඟකරුවන්ගේ ව්‍යාපාරය රැකගන්න වර්ධනය කරගන්න. ඊළඟ රජේ ඇයි රජයේ ව්‍යාපාර කෙරේ උනන්දුයි? ඔව් ව්‍යාපාර විශාල වශයෙන් බදු ආදායමට දායක වෙනවා. ඊළඟට සේවා නියුක්තියට දායක වෙනවා. රස්සාවල් සපයනවා නේ ව්‍යාපාරිකංශේ පෞද්ගලිකංශේ ව්‍යාපාරිකංශේ රාජ්‍යංශේ හෝ පෞද්ගලිකංශේ හෝ ඊළඟට ආර්ථික සංවර්ධන දායකත්වේ භාණ්ඩ ආසේවා නිෂ්පාදනය කිරීම තුළින් ජාතික නිෂ්පාදනයේ දායකත්වයක් සලසනවා නේද? රටක් ජාතික වශයෙන් නිෂ්පාදන ක්‍රියාවලිය තුළ ඉහළට යාම තමයි ආර්ථික වර්ධනයක් ඇතිකර ගැනීමට තිබෙන ප්‍රධාන සාධක. ඒ නිසා මේ සඳහා විශාල කැපකිරීමක් ව්‍යාපාරකංශයෙන් ලැබෙනවා. ඒ වගේම නීති රීතියට අනුකූල වීම. එතකොට තමයි ව්‍යාපාර වල මම පෙර පාඩමේදී කිව්වා වගේ සමාජ වගකීම් හා ආචාර ධර්ම ඉටු වෙන්නේ. එහෙම ඉටු වුණොත් තමයි සමාජයක යහපත් භාවයේ රැඳින් ගනුදෙනු කරුවන්ගේ පාරිභෝගිකයන්ගේ අයිතිවාසිකම් රැකින් ඒ වගේම ගනුදෙනු කරුවන්ගේ පක්ෂපාතිත්වය ලබා ගන්න පුළුවන්. ඒ නිසා නීති රීති වලට අනුකූලව කටයුතු කිරීම ඉතාම වැදගත් සාධකයක් විදිහට අපි සලකනවා. ඊළාට ප්‍රජාව සමාජයේ ඇයි ප්‍රජාව කියන්නේ කවුද? මේ සමාජ ක්‍රමයක ජීවත් වෙන අපි මිනිසුන් පුජ්‍යලයක් සමාජයේ ප්‍රජාව. අපි විශ්වාස කරනවා ව්‍යාපාර තියෙන්නේ අපිට භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන්න. එතකොට මේ භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කළා අපිට අලෙවි කළා එහෙම නැත්නම් ප්‍රජාවට සමාජයට අලෙවි කළා ඒවා විකුණනකොට ප්‍රජාව බලාපොරොත්තු වෙනවා භාණ්ඩ හා සේවා පමණක් නෙවෙයි සමාජ සුරක්ෂිතභාවය. ඒ කියන්නේ සමාජයේ අඛණ්ඩ පැවැත්ම යහපත් භාවය නේද? මේ සමාජයේ යහපත් ලෙස පවතින බව. ඊළඟට රැකියා අවස්ථා ව්‍යාපාර වැඩි වැඩියෙන් රස්සාවල් දෙයි සේවා නියුක්තියට දායක වෙයි. මොකද හේතුව දැන් ලංකාව වගේ රටවල් වල විශාල සේවා ව්‍යුක්තියක් තියෙනවා. එහෙම නැත්නම් රැකියා නැති තරුණයන් විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඒ නිසා ඒ තරුණ තරුණියන්ට ඵලදායී ලෙස නිෂ්පාදන ක්‍රියාවට දායක වීමට ඇති අවස්ථාව සලසා දෙන්නේ ව්‍යාපාරිකයෝ. ඒ නිසා රැකියා අවස්ථා නිර්මාණය කිරීමත් වැදගත් වෙන බව සමාජය විශ්වාස කරනවා. ඊළඟට සමාජ වගකීම් ඉටු කිරීම. අපි දන්නවා මං කලිනුත් කිව්වා ව්‍යාපාර වලින් විවිධ සමාජ වගකීම් ඉටුවන අවස්ථා අපි දැකලා තියෙනවා. විශේෂයෙන් ඔබ වැනි ශිෂ්‍යයන්ට ආධාර කරන අවස්ථා තියෙනවා. ග්‍රාමීය ප්‍රදේශවල ශිෂ්‍යයන්ට ප්‍රජා සේවා සැපයීම තුළින් එහෙම නැත්නම් දුෂ්කර ප්‍රදේශවල ඉන්න නියඟයක් පවතින ස්ථානවල නියඟයක් ඇති වුණාම මේ ව්‍යාපාර ගිහිල්ලා උදව් කරනවා. ජලය සැපයීම තුළින් නියඟ ආධාර සැපයීම තුළින් ඒවා බලාපොරොත්තු වෙනවා සමාජයක් ප්‍රජා වගකීම් ඉටු කරයි කියලා. ඊළඟ ප්‍රජා සත්කාරය විවිධ අවස්ථාවලදී බෙලිහිනතාවයට පත්වෙච්ච පුජ්‍යලයන් මිනිසුන් සඳහා උදව් කිරීම. ඊළඟ විභව ආයෝජකයන් අනාගත ආයෝජන අවස්ථා මේ ව්‍යාපාරයට එන්න බලාපොරොත්තු වෙන ඉන්න අයට අනාගත ආයෝජන අවස්ථා පොලිය හා ලාභාංශ ආයෝජන සුරක්ෂිත බව අවධානම ගැන කල්පනා කරනවා නේද? එහෙම කල්පනා කළා
මේ ව්‍යාපාර කරේ උනන්දු වෙනවා ව්‍යාපාරවල ආයෝජනය කරනවාද නැද්ද කියලා. හොරයි අපි ඊළඟට බලනවා දැන් ඇල්මැති පාර්ශව ව්‍යාපාර කරේ ඇල්ම දක්වනවා වගේම ව්‍යාපාර විවිධ ඇල්මැති පාර්ශව කරේ සැලකිලිමත් වෙනවා. ඇයි එහෙම සැලකිලිමත් වෙන්නේ? අපි බලමු විවිධ පාර්ශව අයිතිකරුවන්. ඇයි ව්‍යාපාර අයිතිකරුවන් කරේ සැලකිලිමත් වෙන්නේ? අයිතිකාරෝ නිසා තමයි ව්‍යාපාරය පැවැත්ම තියෙන්නේ. නිසා ව්‍යාපාරයේ පැවැත්ම තහවුරු කර ගැනීමට අයිතිකරුවෝ ඉතාම වැදගත්. අයිතිකරුවන් බිඳවැටීම ව්‍යාපාරයේ පැවැත්ම බිඳවැටීමට හේතු වෙනවා. නිසා ස්ථාවර අයිතිකරුවන් ශක්තිමත් බලවත් හොටස් හිමියන් සිටීම ව්‍යාපාරයක පැවැත්මට ඉතාම වැදගත්. ඊළඟට සේවකයන් සේවක ඵලදායිත්වය වැඩි කරගන්න, සේවක තෘප්තිය වැඩි කරගන්න. මම කලිනුත් කිව්වනේ තෘප්තිමත් සේවකයා යන තෘප්තිමත් ව්‍යාපාරය. තෘප්තිමත් ව්‍යාපාරය කියලා කියන්නේ ගනුදෙනුකරුවන් තෘප්තිමත් වන භාණ්ඩ ආසේවා නිර්මාණය වීමක්. එතකොට ඒ තුළින් ව්‍යාපාරිකයාගේ අරමුණ සාක්ෂාත් කරගන්න පහසුවෙන් හැකි වෙනවා නේද? ඊළඟට ණය සැපයුම් කරුවන් අඛණ්ඩව අරමුදල් සම්පාදනය කරගත්. අපි දන්නවා අයිතිකරුවන්ගේ ප්‍රාග්ධනය විතරක් මදි. ඒ නිසා ණය සැපයුම් කරුවනුත් ඉතාම වැදගත් පාර්ශවයක් කියලා අපි විශ්වාස කරන රජය විශාල කාර්යභාරයක් ඉෂ්ට කරනවා ව්‍යාපාර සම්බන්ධයෙන්. විශේෂ සහන ලබා ගන්න, යටිතල පහසුකම් ලබා ගන්න ඉතා විශාල කාර්යභාරයක් ඉටු කරනවා නේද? රජේ බසු සහන ලබා දෙනවා. කාණ්ඩ බසු සහන ලබා දෙන්නේ ව්‍යාපාරිකයන්ට. ඊළඟ සහනාධාර සපයන විශේෂයෙන් යටිතල පහසුකම් ඉතාම වැදගත් ව්‍යාපාරවලට. යටිතල පහසුකම් තමයි ව්‍යාපාර සේවා සැපීමට ඉතාම වැදගත් වෙන්නේ. ඔවුන්ගේ ක්‍රියාවලයේ සුමටව සහ කාර්යක්ෂම පවත්වා ගැනීම සඳහා. ඊළඟ ගනුදෙනු කරුවන් ඉතාම වැදගත් කොටස ව්‍යාපාරයේ ගනුදෙනු කරු. ඔවුන් නැත්තම් ව්‍යාපාරේ අපිට වහලා දාලා ගෙදර යන්න වෙනවා. ඒ නිසා ශක්තිමත් හොඳ ව්‍යාපාරයක් නම් ප්‍රබල බලවත් වැකලේකී ආදායමින් යුක්ත දැනුමින් යුක්ත ගනුදෙනු කරුවන් සිටීම අවශ්‍යයි. ඒක ගැනත් ව්‍යාපාර වැඩි අවධානයක් යොමු කරනවා නේද? හොඳයි, අපි අද ව්‍යාපාර පදනමේ සම්පූර්ණ සාකච්ඡාවම මෙතනින් නිමාවටපත් කරනවා. මා විශ්වාස කරනවා ඔබට මේ තුලින් ව්‍යාපාර පදනම නැමැති මාතෘකාව යටතේ සියලු කරුණු අවධාරණය වෙන්නට ඇති කියලා. මේ කරුණු තුලින් ඔබේ දැනුම භාවිතයේ කුසලතාවේ සංශ්ලේෂණ හැකියාව සහ විශ්ලේෂණ හැකියාව දියුණු කර ගැනීම තුලින් වඩාත් යහපත් ලෙස විභාග ප්‍රශ්නපත්‍රයේදී සාර්ථක පිළිතුරක් සපයීමට මේ කරුණු ඉවහල් වන බව මගේ විශ්වාසයයි. විශේෂයෙන් මා කලිනුත් කීවාසේ මේ මාතෘකාව ඉතාම පහසු මාතෘකාවක්. පහසුවෙන් තේරුම් ගැනීමටත් ඔබේ සාමාන්‍ය ජීවිතයටත් මේ මාතෘකාව අදාළ වෙනවා. ඒ නිසා නැවත දවසක හමු වෙනතුරු අප මෙතනින් සාකච්ඡාව නිමාවටපත් කරනවා. අයිබෝවන්.